සාදරෙන් ආදරෙන් පිළිගන්නවා ඔන්න අලුත් වීඩියෝ එකකට මචංලා කාලා බීලා සැපේ ඉන්නවා වගේ කොල්ලෝ සෙට් එක කෙල්ලෝ සෙට් එක හරිද මචං? ඔන්න එහෙනම් අපි ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් දෙකක් ගැන බලන්න තමයි අපි ආවේ හරිද? මාව ෆලෝ කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මං හැමදාමත් කියනවා. ඉතින් හැමදාම කී කී ඉන්න බෑ නේද? කට්ටිය ෆලෝ එකක් දීලා සබ්ස්ක්‍රයිබ් කරලා සබ් එකක් දෙන්න කියලා මං ඉල්ලනවා හරි හැමෝගෙම. ඉතින් වැඩිය කතා කරන්න දෙයක්වත් නෑ. වීඩියෝ එක දික් වෙන නිසා වැඩිය කතා කරන්න දෙයක් නෑ. එහෙනම් අපි යමු අපේ ඉවෙන්ට් එක පැත්තට. යන්න කලින් කියනවා ආයෙමත් සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරන්න, TikTok එකේ ලයිව් දානවා, ෆලෝ කරලා ෂෙයා පාරක් දෙන්න හරිද? ඔන්න එහෙනම් අපි යමු ඉවෙන්ට් එක බලන්න. ඔන්න ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ තමයි ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මචං. ෆිෂ් ස්කින් එකක් හරිද? මේ වගේ ෆිෂ් ස්කින් එකක් එනවා හරිද? වචන පැටලෙනවා ගණන් ගන්න එපා. ෆිෂ් ස්කින් එකක් එනවා. මේ වගේ ග්ලූ වෝල් එකක් එනවා. ග්ලූ වෝල් ඈ. වැරදි කරන්න එපා. ග්ලූ වෝල් හරිද? මේ ග්ලූ වෝල් එකයි ෆිෂ් ස්කින් එකයි එනවා හරිද? ලක් එක තියෙන කට්ටිය ඉතින් මේක 9 ස්පින් එකෙන් එයි. අනික් කට්ටිය නෑ ඉතින් දන්නවනේ ඉතින්. නේද? පෝ අයිලා සෙට් එකක් ඉන්නවා අපේ මේ ප්‍රයිම් එක දාගෙන ගැම්මටම. එයාලට නම් ඉතින් ඊසි වගේ මේක ගන්න. අර ටොප් අප් එකක් ගහ ගන්න බැරුව සල්ලි එකතු කරලා ටොප් අප් කරන කොල්ලොන්ට නම් ඉතින් එහෙම එන්න දුකයි. මං නම් කියන්නේ එයාලට 9 ස්පින් එකෙන් වගේ එන්න ඕනේ හරිද? ඊළඟට අපිට තියෙනවා තවත් ඉවෙන්ට් එකක් බලා ගන්න හරිද? මේක නම් එයිද නැද්ද කියලා ෂුවර් නෑ මට. අපි ඒ ඉවෙන්ට් එක පැත්තට යන් එහෙනම්. මෙන්න ඔය වගේ සුපිරිම සුපිරි බණ්ඩල් එකක් එන්න තියෙන මචං ඉස්සරහට. මේ බණ්ඩල් එක එන දවස නම් මම හරියටම දන්නේ නෑ. ඒ වුණාට මේ බණ්ඩල් එක එනවා කියලා තියෙනවා. කන්ෆර්ම් වෙලා නම් නෑ. මේ වගේ සුපිරිම සුපිරි බණ්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා මචං පරණ තාලේ හරිද? ගැම්මටම තියෙන බණ්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා. ඔය වගේ ඉවෙන්ට් එකක් තමයි තියෙන්නේ. එන්න ඉතින් අපි වීඩියෝ එක අවසන් කරමු නේද? දැනට මේක මේ මම සර්වර් එක ඉන්ඩෝනීසියන් සර්වර් එකේ තමයි ඇවිල්ලා තියෙන්නේ ඉන්ඩෝනීසියන් සර්වර් එකේ. ඉස්සරහට එන වීඩියෝ බලා ගන්න ඕන නම් හැමෝම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ එකක් දීලා තියන්න හරිද? ඉස්සරහට අලුත් වීඩියෝ ගොඩාක් දානවා, ලයිව් පාරක් දෙනවා අනිවාර්යයෙන්ම ගැම්මටම හරිද? එහෙනම් ඉතින් මම අදට යනවා. හැමෝටම බුදු සරණයි දේවි ජය What have you වේවා. overcome lately?